මහතර දිස්ත්‍රික්කයේ ජනතාවටද රට පුරා සිට 800,000 ජනවරටමද දායක වූ ජනතාව ගෞරවයෙන් වශයෙන් මම අද දිනේ දේශපාලන තීන්දුවක් ගන්නෙමි. රටේ අනාගතය වෙනුවෙන් රටේ ආර්ථිකය වෙනුවෙන් මා නියෝජනය කරන ව්‍යවසායකයන් වෙනුවෙන් ලබන ජනාධිපතිවරණයේදී සජිත් ප්‍රේමදාස මහත්මයා සහාය පළ කිරීම මාගේ ඒකායන බලාපොරොත්තුවයි. ඒ වෙනුවෙන් මේ මොහොතේ පටන් පාර්ලිමේන්තුවේ ආණ්ඩුපක්ෂයෙන් ඉවත්ව රටේ අනාගතය වෙනුවෙන් සජිත් ප්‍රේමදාස මහත්මයා නායකත්වය දරන සමග ජන සන්ධානයට එකතුව එතුමා මේ රටේ 9 වැනි විධායක ජනාධිපතිවරයා වශයෙන් පත්කිරීම සඳහා කැපවීමෙන් කටයුතු කරන්නෙමි. මේ අරමුණු සඳහා පාර්ලිමේන්තුවේ ආණ්ඩුපක්ෂයේ සිට විපක්ෂයේ වෙත ගමන් කිරීම සඳහා ඔබතුමාගේ කාරුණික අවසරය පතමි. මෙතර සමගි ජනබලවේගයේ ගාල්ල දිස්ත්‍රික්කයේ පුරප්පාඩු වූ මන්ත්‍රි දුරේ සඳහා බඳුලාල් බණ්ඩාරිගොඩ මහතා අද පාර්ලිමේන්තුවේදී දිරුම් දුන්නා. ගරු බඳුලාල් බණ්ඩාරිගොඩ මන්තුමාගේ දිරුම් දීම ගාල්ල දිස්ත්‍රික්කයේ බඳුලාල් බණ්ඩාරිගොඩ වන මම ශ්‍රී